Hi wow English followers කොහොමද ඔයාලට? ඔන්න ඉතින් මම අදත් අලුත් lesson එකක් අරගෙන ආවා O level English exam එකට face කරන්න ඉන්න ඔයාලා වෙනුවෙන්ම. ඉතින් මේ lesson series එකේ 4 වෙනි lesson එක lesson 4. අද මම මේ lesson එකේදී කතා කරන්න යන්නේ passive voice ගැන. So today I'm going to teach you how to use the passive voice correctly, which is so much confusing for most of the English learners. ඉතින් මම අද කතා කරන්න යන මේ passive voice කියන මාතෘකාව ගොඩක් English learners ලට හරිම confusing, හරිම අමාරු topic එකක් නේ. හැබැයි මේකේ රටාව කෙනෙක් අල්ල ගන්නවා නම් මේක හරිම ලේසි. ඉතින් මෙතනදී මතක් කරන්න ඕන දේ තමයි මේ passive voice එක reported speech එකත් එක්ක පටල ගන්න එපා. ගොඩක් වෙලාවට මට මතකයි ඉස්සර මටත් ඕක සමහර වෙලාවට පැටලෙන අවස්ථා තිබුණා. ඒ නිසා මේ passive voice එක reported speech එකත් එක්ක පටලව ගන්න එපා. reported speech lesson එක මම මේ series එකේ lesson 2 විදියට upload කරලා තියෙනවා. මෙතන link එකෙන් ඔයාලට ඒකත් බලා ගන්න පුළුවන්. දැන් අපි බලමු මොන වගේ අවස්ථාවන් වලදීද අපි passive voice use කරන්නේ කියලා. We use passive voice in both formal and informal situations in English. English වල formal situations තියෙනවා, informal situations තියෙනවානේ. දැන් informal situations කියලා කියන්නේ අපි ඉංග්‍රීසි කතනේදී යහළුවොත් එක්ක කතා කරද්දි වගේ එච්චර formal වෙන්නේ නැහැ නේ, එච්චර polite වෙන්නේ නැහැ, එච්චර professional වෙන්නේ නැහැ. දැන් උදාහරණයක් විදිහට අපි මෙන්න මේ situation එක ගත්තාම, මම ඉන්න situation එක ගත්තාම මේක formal situation එකක්. මොකද මම English උගන්වනවා පිරිසකට. එතනදී මම formal වෙන්න ඕන, professional වෙන්න ඕන. ඒ වගේ situation එකකට අපි formal situation එකක් කියලා කියනවා. දැන් informal situation එකක් කියලා කියන්නේ ඔයාලා යාළුවොත් එක්ක ඉන්නකොට හරි relax වෙච්ච professional වෙන්න ඕනේ නැහැ. ඔයාලගේ ඇත්තම ස්වරූපය එළියට දාගෙන ඔයාලට ඕන විදියට යාළුවොත් එක්ක ඉන්න පුළුවන් නේ. ඒ වගේ situation එකකට අපි informal situation එකක් කියලා කියනවා. ඉතින් formal සහ informal situations මේ හැම එකකදීම passive voice use වෙනවා. Passive voice can be frequently seen in newspaper articles, research articles and in reports. මේ passive voice එක newspaper articles වල, research articles වල, ඒ වගේම reports වල නිතරම දකින්න තියෙනවා. ඒ කියන්නේ අපි මොනවා හරි formally යම් කිසි දෙයක් ලියනවා නම් passive voice ගොඩක්ම අපිට භාවිතා කරන්න සිද්ධ වෙනවා. And also in colloquial English or in spoken English, lots of the native English speakers use passive voice. English කතනයේදී උනත් native English speakers ලා foreigners ලා මේ passive voice use කරන අවස්ථාවන් ගොඩක් අපිට දක්නට ලැබෙනවා. ඉතින් මෙතනදීම ඔයාලට තේරෙනවා passive voice කියලා කියන්නේ අපිට ලියද්දී උනත් කතා කරද්දී උනත් හැම තැනදීම අත්‍යවශ්‍ය වෙන දෙයක් කියලා. මම තව පුංචි දෙයක් කියන්නම්. We use passive voice when we do not know the person who did the action or when we do not like to tell who did the action. මේකට මම පුංචි example එකක් ගන්නම්කෝ. හිතන්න ඔයාගේ යාළුවා ගෙදර එනවා. යාළුවා ගෙදර ආවට පස්සේ යාළුවාගේ අතින් ඔයාලගේ අම්මගේ තියෙන ග්ලාස් එකක් බින්දෙනවා. ඉතින් අම්මා යාළුවා මේ ග්ලාස් එක බින්දා කියලා දැනගත්තොත් පොඩ්ඩක් කේන්ති ගනීනේ. ඒ නිසා ඔයා අම්මට කියන්නේ නැහැ කවුද ග්ලාස් එක බින්දේ කියලා. හරි? දැන් he broke the glass කිව්වහම ඔහු ග්ලාස් එක බින්දා. යාළුවව පාවලා දෙන්න ඕන නම් ඔයාලට කියන්න පුළුවන් he broke the glass. ඔහු ග්ලාස් එක බින්දා. හැබැයි ඔයාලා කැමති නැත්නම් යාව පාවලා දෙන්න. මේ ඇක්ෂන් එක ග්ලාස් එක බින්දේ කවුද කියන එක ඔයාලා කියන්න කැමති නැත්තම් ඔයාලට කියන්න පුළුවන් the glass was broken. ග්ලාස් එක බින්දුනා. කවුද බින්දේ කියලා දන්නේ නැහැ. ඒ කියන්නේ යම් කිසි ක්‍රියාවක් කළේ කවුද කියලා දන්නේ නැති අවස්ථාවන් වලදී, ඒ වගේම යම් කිසි ක්‍රියාවක් කළේ කවුද කියලා කියන්න අකමැති අවස්ථාවන් වලදීත් අපි මේ passive voice use කරනවා. දැන් මෙතන තියෙන මේ second sentence එක passive voice sentence එක මුලින් තියෙන සාමාන්‍ය normal sentence එකක්, active voice sentence එකක්. ඔයාලා ඒක දන්නවනේ. හරි. දැන් අපි පොඩ්ඩක් structurally බලමු කොහොමද මේ passive voice අපි හදාගන්නේ කියලා. අපි මේ example sentence එකම ගමුකෝ. He broke the glass. He broke the glass. ඔහු glass එක බින්දා. මෙතනදී he කියන්නේ subject එක. cut through. broke කියලා කියන්නේ අපේ verb එක. verb එකේ past form එක තමයි මෙතන තියෙන්නේ. the glass කිව්වහම object එක. ඔහු බින්දේ මොකක්ද? glass එක. එහෙනම් ක්‍රියාවට ලක් වෙලා තියෙන කර්මය තමයි අපි මේ object එක කියලා හඳුන්වන්නේ. ඉතින් මෙතනදී තියෙන structure එක තමයි subject verb object. අපේ සාමාන්‍ය normal English sentence එකක structure එකනේ subject verb object. එහෙනම් මෙන්න මේ structure එක රැකිලා තියෙනවා නම් අපි ඒ වගේ sentence එකක් active voice sentence එකක් කියලා කියනවා.
දැන් අපිට තියෙන්නේ මේ active voice sentence එකක් passive voice බවට පත් කරන්න. passive voice වලදී අපි මොකද කරන්නේ? සරලවම මතක තියාගන්න අපේ මේ active voice sentence එකේ අන්තිමට තියෙන object එක මුලට අරගෙන මුලින්ම තියෙන subject එක අගට දානවා. එහෙනම් මුලින්ම object එක ගන්නවා. ඒ කියන්නේ කර්මය උක්ත වෙනවා. කර්මය මුලට ගන්නවා. object එක මුලට ගන්නවා. ඒ නිසානේ අපි passive voice එකට කර්මකාරක ස්වරූපය කියලා කියන්නේ. කර්මය උක්ත වෙන නිසා. කියන්නේ object එක මුලට ගන්නවා. දැන් මෙතනදී object එක මුලට ගත්තාම the glass. හරි මේකේ tense එකේ නම් කිසිදු වෙනසක් සිද්ධ වෙන්නේ නැහැ passive voice වලදී. දැන් අර reported speech එකනේ simple present tense આવොත් simple past tense වෙනවා. හැබැයි මෙතනදී passive voice එකේදී එහෙම tense එකේ වෙනස් වීමක් අපිට දක්නට ලැබෙන්නේ නැහැ. ඒ නිසා the glass එකත් එක්ක අපි සාමාන්‍යයෙන් ගන්නේ was නේ. මොකද singular නේ. glasses කිව්වොත් නම් were ගන්න වෙනවා. හැබැයි මෙතන glass කියන්නේ ඒකවාචී singular. ඒ නිසා the glass was broken. මෙතනදී break, broke, broken මේ ක්‍රියාපදය පොඩ්ඩක් වර්ණගුවාම break කියන්නේ කඩනවා, broke කැඩුවා, broken කඩලා. එහෙනම් මෙන්න මේ ක්‍රියාපදයේ තුන්වන ස්වරූපය කියන්නේ අපේ verb එකේ past participle එක තමයි මෙතනදී මේ passive voice වලදී අපි use කරන්නේ. ඒ නිසා the glass was broken by him. මෙතනදී අපි by කියන preposition එක use කරනවා. by වලට පස්සේ අපේ ගාවට subject එක තමයි තියෙන්නේ. subject එක තමයි අන්තිමට දාන්නේ. he විදියටම අපිට subject එක තියන්න බෑ. ඒ subject එක by වලට පිටිපස්සට යනකොට he එක නම් him වෙනවා. The glass was broken by him. she තිබ්බොත් ඒක her වෙනවා. we නම් us වෙනවා. they නම් them වෙනවා. මේ විදිහට වෙනස් වීම සිද්ධ වෙනවා. දැන් අපි පොඩ්ඩක් එක tense එකෙන් tense එකට යමු. කොහොමද මේ අදාළ tense එකේ වාක්‍යයක් ආවොත් ඒක passive voice වලට turn කරන්නේ කියලා. දැන් මම එක tense එකෙන් tense එක යනකොට මේවා passive voice කරන්නේ කොහොමද කියලා ඔයාලට කියා දෙනකොට මේකේ තියෙන රටාව ඔයාලා අල්ලගන්න. එහෙම වුණොත් passive voice ඔයාලට ගොඩක් ලේසි වෙයි. මුලින්ම අපිට තියෙනවා present simple. present simple. I wash the car. I wash the car. මේක active voice sentence එකක්. subject එක, verb එක, object එක පිළිවෙලින් තියෙනවා. දැන් අපි මේක passive voice බවට හරවන්න ඕන. passive voice වලට හරවද්දී අපි object එක මුලට ගන්නවා. මොකක්ද අපේ object එක? දැන් I wash the car කියලානේ තියෙන්නේ. the car මම car එක හොදනවා. මොකක්ද මම හොදන්නේ? car එක. එහෙනම් හොදනවා කියන මේ ක්‍රියාවට ලක් වෙන්නේ මොකක්ද? car එක. එහෙනම් car එක තමයි object එක. ඒ නිසා car කියන එක මුලට ගන්න. the car ඊට පස්සේ අපි මොකක්ද ගන්නෙ? මේ අපේ object එකට අනුව am හෝ is හෝ are ගන්නවා. දැන් the car කියන්නේ singular නේ. ඒ නිසා අපි is ගන්නවා. the car is washed. ඊට පස්සේ ක්‍රියාපදේ past participle එක ගන්න. the car is washed by me. මම විසින්නේ. ඒ නිසා washed by me. by I කියලා අපිට කියන්න බෑ. මම අර කලින් කතා කරා කොහොමද මේ pronouns change වෙන්නේ by කියන preposition එකට පස්සේ අපි passive voice වාක්‍යයකට එනකොට. ඒ නිසා I එක me එක විදියට change වෙනවා. හරි? the car is washed by me. the car is washed by me. දැන් මේ sentence එක බලන්න. they wash cars. ඔවුන් cars හොදනවා. they wash cars. එහෙනම් cars මුලට ගන්න. cars ආපු නිසා අපිට is භාවිතා කරන්න පුළුවන්ද? am භාවිතා කරන්න පුළුවන්ද? බෑ. cars කිව්වහම plural නේ, බහුවචනයිනේ. ඒ නිසා අපි are කියන be verb එක තමයි ගන්නෙ. cars are washed ක්‍රියාපදේ past participle එක ගත්තා. by theyද නෑ, by them. they එක them විදියට වෙනස් වෙනවා. ඊගාවට අපි බලමු present continuous tense එක කොහොමද passive voice එකේදී change වෙන්නේ කියලා. I'm washing the car. I'm washing the car. මම කායක සෝදමින් සිටිනවා. මුලට ගන්න object එක. The car is කායකත් එක්ක ගන්න is නේ. The car is හැම වෙලාවෙම object එකට අනුව තමයි අපි යොදන be verb එක වෙනස් කරන්න ඕන. හරි? දැන් මෙතනත් cars කියලා භාවිතා වුණොත් be verb එක විදිහට අපිට ගන්න වෙන්නේ is නෙමෙයි. මෙතන the car කියලා එක නිශ්චිත කායකයක් ගැන අපි ප්‍රකාශ කරනවානේ. I'm washing the car. මම කායක හොදනවා. තරා නිශ්චිත කායකයක් තමයි මම හොදන්නේ. ඒ නිසා the car is අපිට භාවිතා කරන්න පුළුවන්. මේ continuous tense ඕනම එකකදී passive voice කරද්දී මේ be verb එකට පිටිපස්සෙන්, ඒ කියන්නේ අපේ මේ is වලට පිටිපස්සෙන් අපි being කියලා භාවිතා කරනවා. මෙතන මතක තියාගන්න B E I N G. මේකේ spellings හොඳට මතක තියාගන්න.
හරි. The car is being ඊට පස්සේ තමයි අපි ක්‍රියාපදයේ past participle එක ගන්නෙ. washed. The car is being washed by me. ඊට පස්සේ past simple. past simple. I washed the car. මම car එක හේදුවා. object එක මුලට ගන්න the car. මෙතනදී අපි be verb එකක් තමයි ඊට පස්සේ ගන්නෙ past tense be verb එකක්. past tense be verbs විදිහට අපිට තියෙන්නේ was සහ were නේ. was භාවිතා කරනවා අපි singular pronoun එක. ඒ වගේම were භාවිතා කරන plural නම්. දැන් මෙතන the car කිව්වහම singular නේ. ඒ නිසා අපි was the word ගන්නෙ was. හරි. ඒ නිසා the car was washed by me. The car was washed by me. The car was washed by me. ඊට පස්සේ past continuous tense. I was washing the car. මම කාර් එක සෝදමින් සිටියා. past continuous. මෙතන continuous තියෙනවානේ. මම කලින් කිව්වා නේද continuous වාක්‍යයක් අපි passive voice වලට හරවද්දී special word එකක් use කරනවා කියලා. මොකක්ද ඒ word එක? being. B E I N G. මේකේ spellings එක මතක තියාගන්න. හරි. මෙතනදී object එක මුලට ගන්න the car මේක past continuous නේ. ඒ නිසා ගන්න be verb එක past tense be verb එකක්. was ද ගන්නේ were ද was. එහෙනම් the car was ඊට පස්සේ being continuous නිසා being add කරනවා. The car was being washed by me. washed කියන අපි ක්‍රියාපදේ past participle එක ගන්නවා. හරි. මෙතනදී පටල ගන්න එපා. washed කියන එක past tense එකටත් අයිති වෙනවා. මොකද wash කියන්නේ සෝදනවා. washed කිව්වහම සේදුවා කියන අදහසක් තියෙනවා. I washed එකක් ආවොත් ඒක සෝදලා කියන අදහසක් තියෙනවා. හරි. past tense එකේදීත් past perfect tense එකේදීත් washed ම තමයි අගට ed එක එකතු වෙන එක තමයි සිද්ධ වෙන්නේ. ඒ නිසා මේක පටල ගන්න එපා. I was washing the car. The car was being washed by me. ඊට පස්සේ අපිට තියෙනවා present perfect tense. present perfect tense. I have washed the car. මම කාර් එක සෝදලා තියෙනවා. I have washed the car. object එක මුලට ගන්න the car. මෙතනදී car එකට අනුව අපි ගන්නේ has හෝ have. දැන් car කිව්වහම the car කිව්වහම ඒක singular නේ. ඒ නිසා අපි ගන්නේ the car has. have ගන්නේ දැන් cars වගේ තිබ්බොත් බහුවචනයිනේ plural. ඒ නිසා have ගන්නවා. හැබැයි මෙතන තියෙන්නේ the car නේ. ඒ නිසා the car has. ඊට පස්සේ මේක perfect tense එකක් නේ. present perfect. perfect නිසා අපි ගන්නවා been කියලා වචනයක්. මෙතනදී spellings මතක තියාගන්න. මෙතන B E E N. හරි. B E E N. been. been කියන්නේ අපි perfect tense එකේදී use කරන special word එක. හැබැයි ඔයාලට මතක ඇති අර continuous tense වලදී මම කිව්වා B E I N G කියලා එකක් use වෙනවා කියලා. ඔව් ඒක හරි. මෙතනදී spellings වෙනස්. B E E N. B E N. හරි. එහෙනම් මේ දෙක පටලව ගන්න නැතුව මතක තියාගන්න. The car has been ඊට පස්සේ ක්‍රියාපදේ past participle එක washed by me. The car has been washed by me. ඊට පස්සේ තියෙනවා past perfect tense. past perfect tense. I had washed the car. මම කාර් එක සෝදලා තිබුණා. I had washed the car. මෙතනදී ලේසි object එක මුලට ගන්නවා අපි හැම වෙලාවෙදීම. The car මෙතනදී කාර් එකට අනුව singular නම් plural නම් මේක ගන්න කියලා එකක් නැහැ. object එක singular වුණත් plural වුණත් දෙකේදීම අපි use කරන්නේ hadම තමයි. ඒ නිසා the car had දැන් මෙතනත් past perfect නේ. කොහොම හරි perfect එකක්. ඒ නිසා අපි ගන්නවා been. The car had been වලට පස්සේ ක්‍රියාපදේ past participle එක past participle of the verb. The car had been washed by me. The car had been washed by me. ඊට පස්සේ simple future tense. simple future tense. I will wash the car. මම කාර් එක සෝදන්නම්. The car මුලට ගන්න the car will be. මෙතනට එන්නේ will be. object එකට පස්සේ will be ගන්න. object එක singular ද plural ද කියන්නේ එක වාචීද බහුවචනද ප්‍රශ්නයක් නැහැ. මොන එකක් වුණත් අපිට will be use කරන්න පුළුවන්. The car will be ඊට පස්සේ අපේ ක්‍රියාපදේ past participle එක use කරනවා. The car will be washed by me. The car will be washed by me. ඊට පස්සේ අපි බලමු future tense එකේ be going to වාක්‍යයක් ආවොත් කොහොමද ඒක passive voice බවට හරවන්නේ කියලා. I'm going to wash the car. මම කාර් එක සෝදන්න යනවා. future tense එකේක හරි. I'm going to wash the car. I'm going to wash the car. the car මුලට ගන්න the car. ඊට පස්සේ මෙතනදී කාර් එකට අනුව present tense be verb එකක් use කරන්න ඕනේ. ඒ කියන්නේ am හරි is හරි are හරි.
the car කිව්වහම මොකක්ද use කරන්නේ අපි? දැන් the car කිව්වහම singular නේ. ඒ නිසා is use කරනවා. දැන් cars වගේ එකක් තිබ්බොත් අපි are කියන be verb එක තමයි use කරන්නේ. දැන් මෙතන තියෙන්නේ the car නේ. ඒ නිසා the car is ඊට පස්සේ going to be කියන එක අපි එකතු කරනවා. හරි? The car is going to be අන්න ඊට පස්සේ අපේ ක්‍රියාපදයේ past participle එක භාවිතා කරනවා. The car is going to be washed by me. The car is going to be washed by me. ඊට පස්සේ modal verb එකක් ආවොත් දැන් ඔය should must වගේ අපි modal verbs කියලා තමයි හඳුන්වන්නේ. උදාහරණයක් විදිහට අපි මේ example එක අරගෙන බලමු. I must wash the car. මම car එක සේදිය යුතුයි. object එක මුලට ගන්න the car මෙතන must එක must be වෙනවා. හරි? the car වලට පස්සේ එහෙනම් must be use කරනවා. the car ඒ කියන්නේ මේ object එක singular ද plural ද අදාළ නැහැ. singular උනත් plural උනත් අපි must be ම තමයි use කරන්නේ. the car must be ඊට පස්සේ past participle of the verb. the car must be washed by me. the car must be washed by me. අර කලින් වාක්‍යයේ should තිබ්බනම් the car should be washed by me. එතනදී should ආවොත් should be විදියට තමයි change වෙන්නේ passive voice වලදී. ඒ කියන්නේ I should wash the car. මම car එක සේදිය යුතුයි කියලා තිබ්බනම් the car should be washed by me විදියට passive voice එකේදී change වෙනවා. ඊට පස්සේ අපි බලමු modal perfect එකක් ආවොත් කොහොමද ඒක passive voice වලට change වෙන්නේ කියලා. දැන් modal verbs නේ ඔය must should වගේ ඒවා. perfect කියන්නේ have හෝ has. මෙතනදී must should වගේ එකක් එක්ක has නෙමෙයි have. ඒ කියන්නේ I must have washed the car. එහෙමත් නැත්නම් I should have washed the car. මෙන්න මේ වගේ sentence එකකට අපි modal perfect එකක් කියලා කියනවා. අපි මෙතනින් ගමුකෝ I should have washed the car කියන sentence එක. කොහොමද අපි මේක passive voice කරන්නේ? ප්‍රශ්නයක් නැහැ මොක ආවත් අපි දන්නවා මුලට ගන්න අපේ object එක. ඒ නිසා the car should have අන්න should have අපි එකතු කරන should have එක මෙතනදිත් perfect එකක් නේ. ඒ නිසා been එකතු කරනවා. The car should have been washed. ක්‍රියාපදයේ past participle එකත් ගත්තා by me. The car should have been washed by me. මෙන්න මේ tenses යටතේ තමයි ඔයාලට passive voice වලට change කරන්න එන්නේ. මම හිතනවා ඔයාලට මේ passive voice lesson එක හොඳට තේරෙන්නේ නැති කියලා. ඉතින් ඔයාලගේ example sentences හදලා පහළ comment section එකේ comment එකක් විදියට දාගෙන යන්න. කියන්නේ present tense වලින් වාක්‍යයක් අරගෙන ඒ වාක්‍ය වල passive voice කරන්න. past tense අරගෙන ඒක passive voice කරන්න. past perfect, present perfect ඔය විදියට වාක්‍ය අරගෙන ඒවා passive voice කළා ඒක පොඩක් type කරලා අපේ comment section එකේ දාන්න. ඊට පස්සේ මට ඔයාලගේ වැරදි check කරන්න පුළුවන්. වැරදි check කරනවා නම් ඒ වගේම වෙන කෙනෙක්ට ඉගෙන ගන්න එක තවත් පහසුවක් වෙයි. ඒ වගේම වෙන කෙනෙක් වැරදිට comment section එකේ මොනවා හරි example sentence එකක් දාලා නම් ඔයාට කියන්න පුළුවන් මෙතන මෙන්න මේ වැරද්ද තියෙනවා. මේ විදිහට අපි පුංචි community එකක් build කරගත්තොත් ඔයාලගේ English improve කරගන්න තවත් ඒක ලොකු උදව්වක් වෙයි. So guys, you can follow me on Facebook, Instagram, TikTok and you can subscribe my channel Wow English here in YouTube. So I'll see you soon in my next videos guys. Bye. See you soon. Lots of love for you.